Hello friends, ඉතින් ඔයාලා අද එකතු වෙලා ඉන්නේ Gaming Bro YouTube channel එකත් එක්ක. මගේ මේ පළවෙනි YouTube video එක. අද මං ගෙනල්ලා තියෙන්නේ Raft Survival කියන ගේම් එක. ඉතින් මේක ප්ලේ කරලා බලමු. ඉතින් මේක ලෝඩ් වෙනකන් කියන්න තියෙන දෙයක්. අපේ channel එක subscribe කරලා උදව්වක් කරන්න. අඩුම තරමේ subscribers 10ක්වත් මට ගන්න පුළුවන් වෙන්න. ඉතින් මේක අපිට කරන්න තියෙන්නේ පාරුවක සර්වයිවල් වෙන එක. අපි ඉතින් පොඩ්ඩක් ඇවිදලා බලමු. මේක හරවන්නේ මේ විදියට. නෙක්ස්ට් දෙමු. වුඩ් තියෙනවා. අපි ඒකට එක අරන් බලමු. එකපාරෙන් ලොග් දෙකක් හම්බ වුණා. ජැක් මොකද්ද? නෙක්ස්ට් දෙමු. මොකද්ද මේ ක්‍රාෆ්ට් කරන්න තියෙන්නේ? ඒ මොකද්ද ඒක? කොක්කක්. නෙක්ස්ට් දෙමු. අපිට මේ බඩු ටික ගන්න තියෙන්නේ. අම්මට සිරික ඉක්මනට එනවා. ලොග් එකත් ගමු. අම්මට සිරි මෝරේ. මට සිරි. තව බැරල් එකක් තියෙනවා. ඒකත් අරන් බලමු. නෙක්ස්ට් දෙමු. මේ මොකද්ද මේ මාළු ටැංකිය? ඔන්න මේ බලා ගන්න බාන ටැංකිය ඇතුලේ කොක්කක් තියෙනවා. අඩෝ සිරාවට. ඒක නම් මරු ඈ. ආ ඉතින් මේක ප්ලේස් කරා. අතන වුඩ් ගහ කතු නේ. ඒ වගේ මොනවද බලමු ඒත් ලොක්කනේ. අර මොකද අර? අම්මට රෙද්දා. ඉතින් මොකද්ද? හරි කතේ එව්වා. අපිට මේකේ බඩු එකතු කරගෙන දියුණු වෙන්න තියෙන්නේ. ඉස්සරහට මොනවා හරි කරන්න බලමු. හරව ගන්න පුළුවන්. යකෝ ගත්තා යකෝ. මරු. අපි මේ ලොග් එකත් ගමු. මොකද්ද මේ කරන්න තියෙන්නේ? කට්ටය. ඔය හිස්. අම්මට සී ඉන්වෙන්ටරි. අම්මට සී මූද අපේ එක. මරු ඈ. මොකද්ද ඒ හදන්න තියෙන්නේ? අම්මට සී. ලොග් එකක් ගමු. ලොග් තුනක් හම්බ වුණා. ඒක නම් මරු. ඒ වගේ එකයි. නෑ තුනක් හම්බ වෙන්නේ. අම්මට සිරි ෆ්‍රෙන්ඩ්ස් ලෙවල් 2. මේ ටික ඔක්කොම එකතු කරගමු. මේක හැම වෙලේම එනවනේ. කට් කරමු. අපි මේ ක්‍රාෆ්ට් කරමු මේ උල. ඒකෙන් පුළුවන් අපිට මෝරා පාරුවට කෙළියොත් එහෙම අපි ඒකෙන් බේරෙන්න පුළුවන්. මං ඉස්සරහට පෙන්නන්නම්කෝ. ඒක කණ්ඩ දුර වැඩිනේ. ෂි. ඒ බඩු නෑනේ. ඈත තියෙන බඩු ටික. අම්මට සේවේ ළඟ එකක් තියෙනවා. දැක්කේ දැන්. ඔයාලට පේනවා ඇති ෆ්‍රෙන්ඩ්ස් මේ කොක්කේ එන්න එන්න ඩියුටි එක අඩු වෙනවා. ඒව ගන්න දුර වැඩිනේ. අන්න බැරල් එක. අරන් බලමු. ඊට කලින් මේ ලොග් එක ගමු. දැන් ගමු අර කොලේ. අම්මට ටැක්. දැන් ගමු බැරල් එක. ඒකේ මේ රෙදි තුනක් හම්බ වුණා. තව බඩුව තියෙනවා. අපි ඒ ඔක්කොම ගමු. මට සී මේක සුපිරි බඩු ටිකක් තියෙනවා මේ. බැක්පැක් එකකුත් හදන්න තියෙනවා. මාරු ඈ. අපිට තව මොනවද කරන්න පුළුවන්? කෑම කන්න තියෙනවා. කමු. වතුර. තව මොකුත් ක්‍රාෆ්ට් කරන්න නෑනේ. චෙක් කරලා බලමු. බිලි කොක්කක් ක්‍රාෆ්ට් කරන්න තියෙනවා. ක්‍රාෆ්ට් කරමු. දැන් මේ ගන්නේ නෙක්ස්ට් එක. මේක බැක්පැක් එක ඔබලා. තමයි ගන්න තියෙන්නේ. ඉන්නකෝ මම පෙන්නන්න. මෙන්න මෙහෙම තමයි ගන්න. අපි කෝකටත් කියලා මේ උල ගමු පල්ලෙහාට මෝර ආවොත් එහෙම. හරි දැන් මාළු අල්ලමු. අම්මට සිරි ඇද්දාම එනවනේ. ඉතින් අපිට මාළු අමුවෙන්ද බං කන්න තියෙන්නේ මල කෙරිය. දැන් දෙකක් ගත්තනේ, නෙක්ස්ට් දෙමු. අම්මට කණ්ඩත් ඕනේ. අනේ අමු වෙන්නේ කන්න තියෙන්නේ. මේ මොකද මේ 450ක් ගන්නවා නිදානයක්ද? කෝ බලමු. මොනවද? අපි කොක්ක කෝකටත් කියලා ගමු. දැන් අර බට් එක. අම්මට සීම ඉන්න මෝර ගහන, මෝර ගහන. අයියෝ මෝර ගහන කෝ ආ මේ දෙන්නන්. ඉදා කප්පි. ඉදා. අඩ ෂොට් දෙකයි දුන්නේ. ගියා. මරු හැබැයි ඈ. මොකද්ද ක්‍රාෆ්ට් කරන්න තියෙන්නේ? අම්මට සිරි අපිට පාරවල් ලොක් කරන්න පුළුවන්. ගැම්මක් ඈ. මම මේක දිගටම එපිසෝඩ් ගේන්නම්. අපි මේ පාරුව හතර දිගේ හතර පැත්තෙන් දාගමු නේ ලස්සනට. එහෙම එකයි. දැන් මෙතන එකක් දාමු. මෙතන දාමු. එකයි. දැන් මෙතෙන්ට. ඔය එතෙන්ට දාන්නේ නෑ. අම්මට සිරි ලෙවල් 3. අම්මට සිරි ඒක නම් ගැම්මක් ඈ. මොනවා නැතත් ඒක නම් සුපිරිය. මේ ලොක් එක ගමු. තව කොහොමද අපිට කරන්න තියෙන්නේ? බලමු. ඒකේ මොකද්ද? අයියෝ ඒකට සල්ලි ගෙවන්න තියෙනවනේ. මොන මගුලටද මං එහෙනම් දුන්නේ? කමක් නෑ. අඩේ මේකේ හෙල්ත් එකත් පෙන්නනවනේ. මාරු මාරු. සමහර විට මෝරා වතුරට පැන්නොත් එහෙම අපි මෝරා කයිනේ. අම්මට සිරි සුපිරි සුපිරි බඩු කෑල්ල ටිකක් හදන්න තියෙනවා ඈ. අපි මේක ඉස්සරහට ගෙන්නන්කො වීඩියෝ ටික. අන්න පෙට්ටිය. ගමු බලන්න. ඒකේ වැඩියෙන් ලූට් තියෙනවා. මං හිතන්නේ පෙට්ටි ටිකක් එකතු කරගත්තා නම් අපිට ටක් ගාලා දියුණු වෙන්න පුළුවන්. අම්මට සිරි ආන් ඈත ලොග් එකක් තියෙනවා ගත්තා ආවේ නෑ. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මොකද්ද හිතෙන්නේ අද ගේම් ප්ලේ එක ගැන? ඔයාලගේ අදහස කමෙන්ට් කරන ගමන් අපි අදට මෙතනින් වීඩියෝ එක අවසන් කරනවා. ඔය කට්ටියට සුබ ගමන්..